සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනදා වගේම ප්‍රීෂාන් ඇකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම දෙනාටම. ඉතින් අද මම අරන් ආව වීඩියෝ එක වෙන්නේ YouTube channel එකක් කොහොමද වෙරිෆයි කරන්න කියලා. ඉතින් ඔයා YouTube channel එකක් පටන් අරගෙන මුදල් උපයන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයා YouTube channel එක වෙරිෆයි කරලා තියෙන්නත් ඕනේ. ඔයා YouTube වලට අලුත් කෙනෙක් නම් YouTube Studio වල තියෙන thumbnail වෙනස් කරන්න නම් අනිවාර්යයෙන්ම ඔයා YouTube channel එක වෙරිෆයි කරලා තියෙන්න ඕනේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ Google එකට. Google එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ සර්ච් එකක් දාන්න ඕනේ youtube.com/verify කියලා. මෙන්න මේ විදියට මම Google එකේ සර්ච් බාර් එකේ සර්ච් එකක් දානවා. එතකොට මෙන්න මේ විදියට මගේ තුන්වෙනියට දෙනවා youtube.com/verify කියලා. මෙන්න මේක මම දීලා සර්ච් කරනවා. ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මේ විදියට එකක් account verification setup කියලා. මෙන්න මේකේ ඔයා what is your phone number කියලා දෙනවා. මෙන්න මෙතෙන්ට ඔයා ඔයාගේ ෆෝන් නම්බර් එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ෆෝන් නම්බර් එක ඔයා මෙතෙන්ට දීලා නෙක්ස්ට් කරපු ගමන් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකට එනවා කෝඩ් එකක්. අන්න ඒ කෝඩ් එක මෙතෙන්ට දීලා නෙක්ස්ට් කරපු ගමන් ඔයාගේ ෆෝන් නම්බර් එක වෙරිෆයි වෙලා යනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි YouTube channel එකක් වෙරිෆයි කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයා තාමත් ප්‍රීෂාන් ඇකඩමි YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම නොටිෆිකේෂන් එකක් මගින් වීඩියෝ පළ කිරීම නරඹන්න බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා.